අද වීඩියෝ කතා කරන්න යන්නේ මෙන්න මේ Samsung ගේ අලුත්ම එයාලගේ Samsung Galaxy A16 කිනි ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් ඔන්න මේ වෙද්දී Samsung ගේ අන්න ඒ ෆෝන් එකත් ඇවිල්ලා තියෙනවා. අද මේ වීඩියෝකින් සම්පූර්ණයෙන්ම කතා කරන්න යන්නේ අන්න ඒ ෆෝන් එක ගැන. ඉතින් ඔයාලට මතක ඇති ගිය අවුරුද්දේ Samsung ගේ ආපු Samsung Galaxy A15 එක. ඒක ලංකා ගොඩක් ජනප්‍රිය වෙච්ච ස්මාර්ට්ෆෝන් එකක් සහ ගොඩක් දෙනෙක් මිලදී ගත්ත ස්මාර්ට්ෆෝන් එකක්. ගොඩක් දෙනෙක් කතා කරපු ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් අන්න ඒ ෆෝන් එක ගැනත් ඒ වගේ කතා කරපු හින්දා මම හිතුවා මෙන්න මේ Samsung ගේ අලුතෙන්ම ආපු Samsung Galaxy A16 එක ගැනත් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඉතින් අද අපි සම්පූර්ණයෙන්ම කතා කරන්න යන්නේ මෙන්න මේ A16 එක ගැන. ඉතින් මෙන්න මේ Samsung Galaxy A16 එක ගැන ඉන්ටරෙස්ටිං කෙනෙක්ට මෙන්න මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි Samsung ෆෑන් කෙනෙක්ට. එහෙම නැත්නම් Samsung ගේ අලුත්ම ස්මාර්ට්ෆෝන් එකක් ගන්න හිතාගෙන ඉන්න කෙනෙක්ටත් මෙන්න මේ වීඩියෝ ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඉතින් අන්න නේද වීඩියෝත් එක්ක දිගටම එකතුලා ඉන්න. වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. එතකොට ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ හැම විස්තරයක්ම හරියට දැනගන්න පුළුවන් වෙනවා. එහෙනම් ගිහිල්ලා බලමු මෙන්න මේ A16 එක මොන වගේ ස්මාර්ට්ෆෝන් එකක්ද මෙදාපාර වෙලා තියෙන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝට යන්න කලින් channel එක subscribe කරලා support එකක් දෙන්නත් කියලා මතක් කරන්න. මොකද අපේ channel එකේ videos බලන ගොඩක් දෙනෙක් අපි subscribe නොකර තමයි videos බලන්නේ. එහෙනම් දැන් පටන් ගමු අද වීඩියෝ එක. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ ෆෝන් එක තාමත් ලංකාවට නම් ඇවිල්ලා නැහැ. සමහරටන් කිහිපයක මෙන්න මේ ෆෝන් එක ලොන්ච් වෙලා තියෙනවා. ඉතින් මම හිතන විදිහට තව මාස කිහිපයකින් මෙන්න මේ ෆෝන් එක ලංකාවට එන්න පුළුවන්. සමහරකට මෙන්න මේ වීඩියෝ බලද්දි මේ ෆෝන් එක ලංකාවේ මාකට් එකේ තියෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ෆෝන් එක මම හිතන විදිහට ලංකාවට ආවොත් එම රුපියල් 65000කට වගේ ගන්න පුළුවන් වෙයි. හැබැයි මේ ප්‍රයිස් එක ෂුවර් කරන්න බෑ. මොකද මේ ෆෝන් එකේ version කිහිපයක් තියෙනවා. එකක් RAM version, අනිත් එක තමයි මේ ෆෝන් එකේ තවත් version එකක් තියෙනවා වෙනම 5G version එකක්. ඉතින් අන්න හින්දා මෙන්න මේ 4G version එක සහ 5G version එකේ ප්‍රයිස් එක අඩු වැඩි වෙන්න පුළුවන් සහ මේ ෆෝන් දෙකේම RAM version මතත් ෆෝන් එකේ ප්‍රයිස් එක එහා මෙහා වෙන්න පුළුවන්. ඉතින් මේකේ 5G version එක ගැනත් මම ඔයාලට වීඩියෝ එකේදී කියන්නම් අද. ඉතින් ඔයාලට දාල අදහසක් ගන්න තමයි මම මේ ප්‍රයිස් එක කිව්වේ. ගිය පාර ආපු Samsung ගේ A15 එකත් එක්ක කම්පෙයාර් කරද්දී මේ ෆෝන් එකේ ඇත්තටම ලොකු වෙනස්කම් නැහැ. පොඩි ඉම්ප්‍රූව්මන්ට්ස් කිහිපයක් තියෙනවා මම ඔයාලට ඒවා සම්බන්ධයෙන් කියන්නම්. ඉතින් හැමදාම කතා කරනවා වගේම අපි මුලින්ම මෙන්න මේ ෆෝන් එකේ තියෙන බෝඩි එක සම්බන්ධයෙන් කතා කරලිමු. ඉතින් මේ ෆෝන් එකේ බිල්ඩ් එක මේගොල්ලෝ සම්පූර්ණයෙන්ම ආරක්ෂා කරලා දීලා තියෙන ප්ලාස්ටික් වලින්. ඉතින් ලොකු හොඳ බිල්ඩ් එකක් නැහැ. සාමාන්‍ය ප්‍රොටෙක්ෂන් තමයි මේගොල්ලෝ පාවිච්චි කරලා තියෙන ප්ලාස්ටික් වලින්. ඒ වගේම තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී IP54 dust and splash resistant certificate එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් ගිය පාර ආපුව A15 එකේදී අපිට මෙන්න මේ ප්‍රොටෙක්ෂන් එක බලා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් අන්න හින්දා මෙදාපාර ඒ පැත්තෙන් පොඩි ඉම්ප්‍රූව්මන්ට් එකක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ගිය පාර ආපු Samsung ගේ A15 එකත් එක්ක කම්පෙයාර් කරද්දී මේ ෆෝන් එක ඊට වඩා චුට්ටක් විතර ලොකුයි. ඒකට හේතුව තමයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක වැඩි වෙලා තියෙනවා. ඩිස්ප්ලේ සම්බන්ධයෙන් අපි ඉස්සරහට කතා කරමු තවදුරට. ඉතින් බොඩි සම්බන්ධයෙන් හදාරද්දී ඇත්තටම ලොකු දෙයක් නැහැ. කොහොමද කතා කරන්න අර ඒගොල්ලෝගේ සිම්පල් ඩිසයින් එකේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඇවිල්ලා තියෙනවා. කොහොමත් ඒගොල්ලෝගේ හැම ෆෝන් එකක්ම වගේ ඉන්නේ මේ වගේ එකම ඩිසයින් එකකින් ඉඳලා. ඉතින් මේකේ 4G version එකේ වෙනම කලර්ස් ටිකක් තියෙන මිලදී ගන්නවා නම් ඒ වගේම තමයි 5G එකේදීත් වෙනම කලර්ස් ටිකක් තියෙන්නේ. ඉතින් ඒවට බලලා මිලදී ගන්නකොට කැමති කලරකින් ගන්න පුළුවන්. ඉතින් බෝඩි එක සම්බන්ධයෙන් හදාරද්දී ඒ ටික තමයි කතා කරන්න තියෙන්නේ කොහොමත්. අපි දැන් බලමු මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක සම්බන්ධව. ඉතින් ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරද්දී මේ ෆෝන් එකේ තියෙන්නේ අඟල් 6.7ක Super AMOLED ඩිස්ප්ලේ එකක් 90 Hz refresh rate එකක් එක්ක. ඒ වගේම මේ ෆෝන් එකේදී Full HD resolution එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ගිය පාර ආපු A15 එකත් එක්ක කම්පෙයාර් කරද්දී මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක චුට්ටක් විතර වැඩි. ඉතින් අන්න ඒකයි මම මුලින්දිත් ඔයාලට කිව්වේ මේ ෆෝන් එක A15 එකත් එක්ක පොඩ්ඩක් විතර ලොකුයි කියලා. හැබැයි අනිත් හැම දෙයක්ම ගිය පාර ආපු ස්මාර්ට්ෆෝන් එකත් එක්ක කම්පෙයාර් කරද්දී සමානව තමයි තියෙන්නේ. මොකද ඩිස්ප්ලේ සයිස් එක විතරයි වැඩි. අනිත් හැම දෙයක්ම ගිය පාර ආපු A15 එකත් එක්ක කම්පෙයාර් කරද්දී අන්න ඒ විදිහම තමයි. ඉතින් Super AMOLED කියන්නේ ඇත්තටම හොඳ ඩිස්ප්ලේ එකක්. ඒ වගේම තමයි 90 Hz refresh rate එකක් තියෙනවා කියන්නේ අපිට සාමාන්‍ය දුරකට මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ස්මූත්ලි පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම ඩිස්ප්ලේ එක පැත්තෙන් කියන වරදක් නැහැ. සාමාන්‍යයෙන් Super AMOLED ඩිස්ප්ලේ එකක් තියෙනවා කියන්නේ ෆෝන් එකේ කලර්ස් අනිත් දේවල් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියන එක. ඒ වගේම resolution එක සාමාන්‍ය හොඳ මට්ටමක තියෙනවා. ඒ හින්දා අපි ගේම් එකක් ප්ලේ කරද්දී වීඩියෝ එකක් බලද්දී ඒ දේවල් වලදී අපිට මෙන්න මේ ෆෝන් එකේ ගොඩක් හොඳ මට්ටමක experience එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි එදිනෙදා කරන වැඩ ටික කිසිම අවුලක් නැතුව අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්ලැට්ෆෝම් එක සම්බන්ධව හදාරද්දී මේ ෆෝන් එකේ OS එක වෙන්නේ දැනට තියෙන Android 14. මේගොල්ලෝ කියන විදිහට මේ ෆෝන් එකට අවුරුදු 6ක් යනකම් ඒගොල්ලෝ මේජර් Android updates ලබා දෙනවලු. ඒ කියන්නේ අවුරුදු 6ක් යනකම් ඒගොල්ලෝ මේකට අප්ඩේට් දෙනවා. ඉතින් ඒ කියන්නේ දැන් තියෙන Android 14 නේ. මේකට Android 20 වගේ වෙනකම් අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අන්න ඒ වගේ කාලයක අප්ඩේට්ස් එනවා කියන්නේ ඒක ඇත්තටම හොඳයි. මොකද අපිට අවුරුදු 6ක් වුණත් දැනට මේ ෆෝන් එක ගත්තොත් එහෙම පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා කිසිම බයක් නැතුව. කොහොමත් අප්ඩේට් නැතුනොත් අපිට අවුරුදු 3ක් 4ක්වත් අඩුමැද ගන්න පුළුවන්. එහෙම වෙලාදී අපිට මෙන්න මේ ෆෝන් එක ගොඩක් කාලයක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ ෆෝන් එකේ දැනට තියෙන One UI version එක වෙන්නේ One UI 6.1 version එක. ඉතින් මේකෙත් අප්ඩේට්ස් ලැබෙන්න පුළුවන් ඉස්සරහට. ඒ වගේම
තමයි මෙන්න මේ ෆෝන් එකේ තියෙන chipset එක වෙන්නේ Mediatek Helio G99 කියන Accelerometer chipset එක. හැබැයි මේ ෆෝන් එකේම 5G version එකේදී තියෙන්නේ Exynos 1330 chipset එක හෝ Mediatek Dimensity 6300 කියන Accelerometer chipset එක. ඉතින් මෙන්න මේ chipset දෙකෙන් එකක් තමයි තියෙන්න ඕනේ. මොකද ඒගොල්ලෝගේ site එකේ දාලා තියෙන අන්නේ chipset දෙකෙන් එකක් තියෙනවා කියලා. ඉතින් ඇත්තටම මෙන්න මේ ෆෝන් දෙකේ ඒ කියන්නේ Samsung Galaxy A16 4G එකේ සහ 5G එක අතර ලොකුම වෙනස්කම වෙන්නේ ඔන්න ඕකයි. ඒ කියන්නේ මෙන්න මේ ෆෝන් දෙකේ chipset දෙකක්. ඉතින් එකක් 4G chipset එකක් තියෙන 4G ෆෝන් එකේ අනිත් එක 5G chipset එකක් තියෙන්නේ 5G smartphone එකේ. ඉතින් අර colors වෙනස් වෙනවා. ආය තව දෙයක් තියෙන වෙනස් වෙන දෙයක් මම ඉස්සරහට කියන්නම්. අන්න ඒ වගේ පොඩි දේවල් ටික තමයි මෙන්න මේ ෆෝන් දෙකේදී වෙනස් වෙන්නේ. ඉතින් ඇත්තටම Samsung Galaxy A16 4G එකේ තියෙන performance වලට වැඩිය 5G version එකේ තියෙන performance හොඳ මට්ටමක තියෙනවා. ඉතින් 4G එකේ සාමාන්‍ය හොඳ මට්ටමක performance එකක් අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ gaming පැත්තෙන් සහ අපේ එදිනදා කරන වැඩ ටික පැත්තෙන් heavy task run කරගන්න ඔය පැත්තෙන් සාමාන්‍ය දුරකට අපිට වැඩක් ගන්න පුළුවන්. හැබැයි ඊට සාපේක්ෂව අපිට 5G එකේදී performance වල improvement එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අන්න ඒ හින්දා මෙන්න මේ ෆෝන් දෙකෙන් performance පැත්ත ගැන වැඩිපුර හිතනවා නම් එහෙම ඔයාලට Samsung ලගේ A16 එකේ 5G එකට යන්න පුළුවන්. 4G එකත් වරදක් නැහැ performance පැත්තෙන්. හැබැයි ඊට වඩා වැඩක් කරගන්න පුළුවන් කියලා තමයි මම කියන්නේ 5G එකේදී. සහ ඒකෙදී අපිට 5G network එක experience කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ Samsung A16 එකේ 4G version එක අපිට RAM version දෙකකින් ගන්න පුළුවන් වෙනවා. ඒ තමයි 4GB RAM එකක් එක්ක 128GB version එක. අනිත් එක 6GB RAM එකක් එක්ක 256GB version එක. ඒ වගේම A16 එකේ 5G version එක අපිට ගන්න පුළුවන් version 3කින්. ඒ කියන්නේ RAM version 3කින්. මෙතෙන්දී 4GB RAM එකක් එක්ක 128GB version එකක්, 8GB RAM එකක් එක්ක 128GB version එකක්, ඒ වගේම 8GB RAM එකක් එක්ක 256GB version එකක් එක්ක අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට මෙන්න මේ ෆෝන් දෙකේම platform එක සම්බන්ධව කතා කරද්දී කතා කරන්න තියෙන්නේ. ඒ වගේම කැමරා සම්බන්ධව කතා කරද්දී අපිට මෙන්න මේ ෆෝන් දෙකේම ඒ කියන්නේ මෙන්න මේ 4G version එකේ සහ 5G version එකේ දෙකේම තියෙන්නේ triple camera setup එකක්. මෙතෙන්දී ෆෝන් දෙකේම තියෙන්නේ megapixel 50ක main camera එකක් auto focus එක, ඒ වගේම megapixel 5ක ultra wide camera එකක්, ඒ වගේම megapixel 2ක macro lens එකක්. ඉතින් මෙන්න මේ ෆෝන් දෙකේම කැමරා ක්වොලිටි එක එක මට්ටමක වගේ තමයි තියෙන්නේ ගොඩක් දුරට. ඒ වගේම තමයි ගිය පාර ආපු A15 එකත් එක්ක කම්පෙයාර් කරද්දී කැමරා එකේ පොඩි ඉම්ප්‍රූව්මන්ට් එකක් තමයි තියෙන්නේ. ලොකු වෙනස්කමක් නැහැ ඇත්තටම කිව්වොත් එහෙම. ඉතින් මෙන්න මේ Samsung A16 එකෙන් ගන්න ෆොටෝස් ගැන කතා කරද්දී ඇත්තටම ෆොටෝස් අවුලක් නැහැ. ඩීටේල්ස් උනත් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකෙන් ගන්න ෆොටෝස් වල බ්‍රයිට් ගතියත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් කලර්ස් උනත් වරදක් නැහැ ඇත්තටම. ඉතින් වැඩ කරගන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමක ලස්සන ෆොටෝ එකක් මෙන්න මේ ෆෝන් එකෙන් කැප්චර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ ලයිට් කන්ඩිෂන් එකක් තියෙනවා නම් ගොඩක්ම හොඳ මට්ටමක ෆොටෝ එකක් අපිට මෙන්න මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ portrait mode එකකුත් තියෙනවා. ඒනොත් අපිට ගොඩක් හොඳ මට්ටමක blur වෙච්ච ලස්සන ෆොටෝ එකක් ගන්න පුළුවන් වෙනවා. මේ ෆෝන් එකේ auto focus එක ගොඩක් හොඳ මට්ටමක තියෙන හින්දා. ඉතින් ඇත්තටම අන්තිමට කිව්වොත් එහෙම සමස්තයක් විදිහට ගත්තොත් එහෙම ගොඩක් හොඳ මට්ටමක clear ලස්සන ෆොටෝස් අපිට මෙන්න මේ ෆෝන් එකෙන් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මම හිතුවට වැඩිය ගොඩක් හොඳ මට්ටමක කැමරාවක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් වුණා. ඉතින් කැමරා එක price range එකට ගැලපෙන විදිහට මේගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මෙන්න මේ ෆෝන් එකෙන් 1080p 30fps වලින් videos record කරගෙන හැකියාව හම්බෙලා තියෙනවා මෙන්න මේ ෆෝන් දෙකෙන්ම. ඉතින් ඇත්තට මෙන්න මේ ෆෝන් එකෙන් ගන්න videos තියෙන්නේ average මට්ටමේ. ගොඩාක් stable හොඳ videos අපිට මෙන්න මේ ෆෝන් එකෙන් ගන්න අමාරුයි. average මට්ටමක සාමාන්‍ය හොඳ මට්ටමක video එකක් ගන්න පුළුවන්. ඉතින් price එකත් එක බලද්දී නම් ඒක ලොකුවට ප්‍රශ්නකුත් නැහැ. හැබැයි මේ price එකට ඔයා කැමරා එකෙන් focus කරනවා නම් photos පැත්ත videos පැත්ත focus කරනවා නම් ඔයාලට මීට වැඩි හොඳ smartphone ඕන තරම් තියෙනවා මාකට් එකේ ගන්නවා නම්. ඉතින් ඒ වගේ ෆෝන් set එකක් කිව්වොත් එහෙම ඔයාලට Google Pixel 6 එකට යන්න පුළුවන්. ඒ වගේම Samsung Galaxy Note 10 එකට යන්න පුළුවන්. ඒ වගේම සමහරක් විට ඔයාලට Samsung ලගේ Samsung Galaxy S10 Plus එක උනත් ගන්න පුළුවන්. හැබැයි ඉතින් ඒක price එක මීට වඩා චුට්ටක් විතර වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මේ ෆෝන් brand new නෙමෙයි, දැන් ඇවිල්ලා අවුරුදු කිහිපයක් වෙනවා. ඔයාලට අන්න හින්දා මේ ෆෝන් ගන්න වෙන්නේ use විදියට. ඉතින් ඒ වුණත් මේ ෆෝන් එකට වඩා ගොඩක් හොඳ මට්ටමක photos සහ videos ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක මම නිකන් මතක් කරේ. ඔයා පොඩ්ඩක් කැමරා එක පැත්ත ගැන ලොකුවටම හිතනවා නම් එහෙම කැමරා එකෙන් focus කරනවා නම් එහෙම ඔයාලට අන්න ඒ වගේ smartphone කිහිපයකට යන්න පුළුවන්. ඔයාලට ඒව බලලා ඕන නම් මිලදී ගන්න පුළුවන් වෙනවා. ඒ වගේ මෙන්න මේ ෆෝන් එකේ අපිට selfie camera එක බලා ගන්න පුළුවන් වෙන්නේ megapixel 13ක් විදියට. ඒ වගේම අපිට මෙන්න මේ selfie camera එකනොත් 1080p 30fps වලින් වීඩියෝ එකක් රෙකෝඩ් කරගැනීමේ හැකියාව හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකේ තියෙන sounds ගැන කතා කරද්දී මේ ෆෝන් එකේ අපිට ස්පීකර් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. stereo speakers නැහැ කියන්නේ. ඒ වගේම මෙන්න මේ ෆෝන් එකේ අපිට 3.5mm audio port එකක් බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි මේ ෆෝන් එකේ 5G version එකේදී අපිට අන්නේ port එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේකේ 4G version එකේ තියෙනවා අන්නේ port එක. හැබැයි 5G version එකට යද්දී අන්නේ port එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් අන්න ඒකත් මෙන්න මේ ෆෝන් දෙකේ තියෙන එක වෙනසක් වෙනවා. ඒ වගේ මෙන්න මේ ෆෝන් එකේ තියෙන security එක සම්බන්ධව කතා කරද්දී මේ ෆෝන් එකේ දෙපිට side mounted fingerprint sensor බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි අන්තිමට මේ ෆෝන් දෙකේම තියෙන බැටරි ගැන කතා කරද්දී මේ ෆෝන් දෙකේම එන්නේ mAh 5000ක බැටරි එකක්.
ඒ වගේම තමයි මේ ෆෝන් දෙකටම 25 watt fast charging speed එකක් support කරනවා. ඉතින් බැටරිය නම් ඕකේ. හැබැයි මට කියන්න බැරි වුණා මුලදීම ඔයාලට මෙන්න මේ ෆෝන් එක ගනිද්දී අපිට charge එකක් box එකේම බලා ගන්න හම්බෙන්නේ නැහැ. අපිට charge එකක් වෙනම තමයි මෙලිදි ගන්න සිද්ධ වෙන්නේ වෙනම ගාණක් දීලා. ඉතින් ඒක දැන් Samsung ලගේ හැම ස්මාර්ට්ෆෝන් එකකටම ඒගොල්ලෝ කරන දෙයක්. මොකද දැන් ඒගොල්ලෝ අලුතෙන් දාන හැම ස්මාර්ට්ෆෝන් එකකම charge එක නැතුව තමයි වන්නේ. charge එක වෙනම තමයි දෙන්නේ අපිට ගාණක් දීලා ගන්න. ඉතින් මේ අලුතෙන් එන Samsung ෆෝන් වල box එක පොඩි වෙන්නත් හේතුවක් වෙනවා අන්නේ charge එක එවන්නේ නැති එක. ඉතින් charge එකක් නැහැ කියලා බය වෙන දෙයක් නෑ. මම මේ ෆෝන් එක ගන්න යනවා නම් එහෙම මේ ෆෝන් එකට පාවිච්චි කරන්න පුළුවන් හොඳ මට්ටමක charges කීප එක links මම පහළ description එකේ දාලා ඇති. ඔයාලට අන්නේ charges මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඔයාලට දැන් පේන්නේ මෙන්න මේ charges. ඉතින් මම මේවා කිසිම බයක් නැතුව ඔයාලට recommend කරන්නේ. මේ ගොඩක් හොඳ quality brands වල charges. ඔයාලට මෙන්න මේ charges AliExpress එකේ මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේවා recommend කරන්න තවත් එක හේතුවක් තමයි දැන් shop වලින් ගොඩක් කට්ටිය Samsung original charges කියලා copy charges තමයි දෙන්නේ. ඒ වගේම තමයි සමහර shop වලින් local charges තමයි ඔයගොල්ලන්ට දෙන්නේ. අන්න ඒකයි මම ඔයාලට මෙන්න මේ charges recommend කරන්න ප්‍රධානම හේතුව උනේ. ඉතින් ඔයාලට මෙන්න මේ phone එකට ඕන නම් Samsung ලගේම කලින් ආපු smartphone එක original charger use කිරීම හැකියාව තියෙන එක කිසිම අවුලක් නැහැ. ඉතින් ඔන්න එන අද අපි කතා කරේ මෙන්න මේ Samsung ලගේ අලුතෙන්ම ආපු Samsung Galaxy A16 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. A16 4G version එක සහ 5G version මෙන්න මේ දෙකම ගැන කතා කරා පොදුවේ. ඒ වගේම සෑහෙන දුරකට අපි ගිය පාර ආපු A15 එකත් එක්ක කම්පෙයාර් කරලාත් බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක. ඉතින් කලින් කිය වගේම ලොකු ඉම්ප්‍රූව්මන්ට්ස් වෙලා නැහැ ගිය පාර ආපු ස්මාර්ට්ෆෝන් එකත් එක්ක බලද්දී පොඩි ඉම්ප්‍රූව්මන්ට්ස් කීපයක් තියෙනවා. ඉතින් ඕවරෝල් බලද්දී මේ ෆෝන් එක මේ ප්‍රයිස් එකත් එක්ක බලද්දී ලොකු ප්‍රශ්නකුත් නැහැ ඇත්තටම. ඉතින් එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අපිට මෙන්න මේ A16 එක ගැන කතා කරන්න තිබ්බේ. ඉතින් ඔයා මුද දන්නේ මෙදා පාර ආපු මෙන්න මේ Samsung ලගේ ස්මාර්ට්ෆෝන් එක ගැන. අනිවාර්යයෙන්ම ඔයාලට හිතෙන දේ පහලින් කමෙන්ට් එකක් දාලා කියන අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට මෙන්න මේ ෆෝන් එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා නම් එහෙම ඒ දලුත් අහන්න. මට වීඩියෝ එකේදී කතා කරන්න බැරි වෙච්ච දේත් වගේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම අහන්න. ඒ වගේම මම මෙන්න මේ ෆෝන් එක දැනටමත් මිලදී ගැන පාවිච්චි කරන ගමන් ඉන්න කෙනෙක් නම් එහෙම ඔයාලට මෙන්න මේ ෆෝන් එක සම්බන්ධයෙන් තියෙන user experience මොන වගේද කියලා කියන්න අමතක කරන්න එපා. මොකද ඔයා දාන කමෙන්ට් එක මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි Samsung ලගේ අලුතෙන්ම ආපු ස්මාර්ට්ෆෝන් එකක් ගන්න හිතාගෙන ඉන්නවා වගේ යාළුවෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් මෙන්න මේ Samsung Galaxy A16 එකම ගන්න හිතාගෙන ඉන්නවා වගේ යාළුවෙක් ඉන්නවා නම් අන්න යටත් දැනගන්න මෙන්න මේ වීඩියෝ share කරන්න. ඒ වගේම අපේ channel එක විදිහට බලන්නේ පළවෙනි පාඩම් නම් එහෙම අපේ channel එකේදී කතා කරන්නේ මේ වගේම ස්මාර්ට්ෆෝන්ස් වලට සම්බන්ධ වෙච්ච වීඩියෝස්. ඒ කියන්නේ මේ වගේ අලුතෙන් රිලීස් වෙන ස්මාර්ට්ෆෝන්ස් ගැන, Android ස්මාර්ට්ෆෝන්ස් ගැන, Apple ස්මාර්ට්ෆෝන්ස් ගැන, ඒ වගේම ස්මාර්ට්ෆෝන් ඇසසරිස් ගැන, ස්මාර්ට්ෆෝන් කම්පැරිසන් වීඩියෝස් ගැන මේ වගේ ස්මාර්ට්ෆෝන්ස් වලටම related වෙච්ච වීඩියෝස් වලට අපේ channel එකේදී බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය ෆෝන් සම්බන්ධයෙන් interesting කෙනෙක් නම් අපේ channel එකෙන් දාන වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් එහෙම නැත්නම් අද අපි ගෙන ආපු වීඩියෝ ගොඩක් වැදගත් වීඩියෝ එකක් වුණා නම් කැමති නම් channel එක subscribe කරලා support එකක් දෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ තවත් අලුත් මේ ස්මාර්ට්ෆෝන් එක සම්බන්ධයෙන් කතා කරපු වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.